සමාජය තුළ මතයක් තහවුරු කරමින් යනවා. ලබන අවුරුද්දේ ඡන්දයක් එන්නේ නැහැ. තව අවුරුදු දෙකකට ඡන්ද නැහැ කියන මතයක් හදන්න. එතකටත් මේ මතය හදන්න උත්සාහ කරමින් යන්නෙම ඒගොල්ලන්ට ඡන්ද අවාසි නිසා අනෙක් පැත්තෙන් මැතිවරණයක් තිබ්බොත් ඒගොල්ලෝ පරදනවා කියලා ඒගොල්ලෝ දන්න නිසා. දැන් එක පැත්තෙන් ගත්තොත් මේ ලබන අවුරුද්දේ ඡන්දයක් නැහැ තව අවුරුදු දෙකකට ඡන්ද නැහැ කියන කතාව පතුරව යන්නෙම පරාජයෙන් ගැලවීම සඳහා කියන එක තමයි අපි දකින්නේ. එතකොට මේ වෙලාවේ රනිල් වික්‍රමසිංහල මහින්ද රාජපක්ෂලගේ කණ්ඩායම් මේ ආණ්ඩුව ජනමතයට බය වෙලා තියෙන්නේ. ජනමතයේ ප්‍රකාශයටපත් වීමට බය වෙලා තියෙන්නේ. ඒ නිසා ඒගොල්ලෝ ජනමතයේ ප්‍රකාශයටපත් විය හැකි සියලු ක්‍රම වළක්වන්න නවත්තන්න උත්සාහ කරමින් ඉන්නවා. දැන් අපි දන්න එකක් තමයි පළාත් පාලන මැතිවරණය පවත්වන්න නැතු යන්නේ ඇයි? වෙන කිසිවක් නිසා නෙවෙයි පළාත් පාලන මැතිවරණය පැවැත්වුවොතින් මේ මොහොතේ තියෙන ජනමතය ප්‍රකාශයටපත් වෙනවා. එතකොට ආණ්ඩුව සතු තියෙන ජනතාවගේ කැමැත්තේ ප්‍රමාණය දැනගන්න පුළුවන්කම ලැබෙනවා. අනිවාර්යයෙන්ම අපි කවුරුත් දන්නවා ජාතික ජන බලවේගයකට විශිෂ්ට ජයග්‍රහණයක් ලැබෙනවා. රනිල් වික්‍රමසිංහල පරදිනවා. ඒ නිසා ජනමතයේ ප්‍රකාශයටපත් වී වළක්වන තීච ක්‍රමය තමයි ඒගොල්ලෝ පළාත් පාලන ඡන්දේ පවත්වන්න නැතුව යනවා. ඒක ඉතා ප්‍රජාතන්ත්‍ර විරෝධී නමුත් එහෙම කරමින් යනවා. ඊළඟට අපි කවුරුත් දන්නවා දැන් ආණ්ඩුව පාර්ලිමේන්තුව ඉදිරිපත් කරලා තියෙනවා පනතක්. ඒ තමයි මාර්ගගත ක්‍රමවල සුරක්ෂිතතාවය පිළිබඳ පනත. ඔන්ලයින් සිකියුරිටි බිල් එක. එතකොට දැන් මේ පනත ගේන්නේ මොකටද? මේ පනත ගේන්නේත් වෙන කිසිවකට නෙවෙයි ජනමතය ප්‍රකාශයටපත් වීම වළක්වන්න. මොකද අපි කවුරුත් දන්නවා මේ වෙනකොට අපේ රට ඇතුලේ ලෝක ඇතුලේ මේ ජනමතය ප්‍රකාශයටපත් වීම සම්ප්‍රදායික ප්‍රධාන ජනමාධ්‍ය ආයතන වලට සීමා වෙන්නේ නැතුව සමාජ මාධ්‍ය හරහා සිද්ධ වෙනවා. එතකොට දැන් සමාජ මාධ්‍ය හරහා සිද්ධ වෙනකොට ඒක ආණ්ඩුවට පාලනය කරගන්න අමාරුයි. එතකොට ඒක තුළ ආණ්ඩුවට එරෙහි මත ආණ්ඩුවේ ඇත්ත හිල්ද්‍රව කරන මත විපක්ෂ මත පළ වෙන්න පටන් ගන්න තියෙනවා. දැන් ආණ්ඩුවට මේව පාලනය කරන්න පුළුවන් නම් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි කවුරුත් දන්නවා පහුගිය කාලේ ප්‍රධාන ජනමාධ්‍ය ආණ්ඩුව අතේ තියෙනකොට ආණ්ඩුව වෙනුවෙන් ඕනතරම් බොරු කිව්වා ඒ ප්‍රධාන ජනමාධ්‍ය. වඳ කත හැදුවේ ජනමාධ්‍ය, වඳ දොස්තර කෙනෙක් සම්බන්ධ ප්‍රශ්න මතු කරේ ජනමාධ්‍ය. ඒක බොරු කියලා පස්සේ ඉල්ද්‍රව වුණා. ඒ කියන්නේ කිසි පරීක්ෂණයක් තිබුණෙත් නැහැ. ජනතාව අතර වෛරය වපුරන්න ප්‍රවෘත්ති නිර්මාණ කරා මේ මහා ජනමාධ්‍ය. ඒවට ආණ්ඩුව මැදිහත් වුණේ නැහැ. ඒ වගේම අපි කවුරුත් දන්නෝ නයි කතන්දර ගෙනාවා ওই ප්‍රධාන ජනමාධ්‍ය. ඒවා පට්ටපල් බොරු. ඒවට කවුරුත් මැදිහත් වුණේ නැහැ. නමුත් මේ සමාජ මාධ්‍ය හරහා මේවා ප්‍රශ්න වෙනකොට සමාජ මාධ්‍ය හරහා ආණ්ඩුවේ නිර්වෝතීල් ද්‍රව වෙනකොට සමාජ මාධ්‍ය හරහා ජනතාවගේ මත එල්දක් වෙනකොට ඒක ආණ්ඩුවට අවාසි වුණාම දැන් ආණ්ඩුව උත්සාහ කරනවා අන්නේ ජනමතයේ ප්‍රකාශයටපත් වෙන ස්ථානයක් නම් සමාජ මාධ්‍ය ඒක වළක්වන්න. මොකද ආණ්ඩුවේ අරමුණ මේ සමාජ මාධ්‍ය හරහා සිද්ධ වෙන සමහර බොරු ප්‍රවෘත්ති පළවීම වළක්වන එක නෙවෙයි. අපි දන්නවා සමාජ මාධ්‍ය හරහා බොරු ප්‍රවෘත්ති පළ වෙනවා, වැරදි අදහස් සමාජගත වෙනවා තමයි. හැබැයි ආණ්ඩුව කරන්න යන්නේ ඒක වළක්වන එක නෙවෙයි, ඒක පිට දාලා ආණ්ඩු විරෝධී මත වළක්වන්නේ අනේක. මොකද අපි හොඳටම දන්නවා පහුගිය කාලේ අපේ රටේ මේ ව්‍යාජ ගිණුම් විශාල ප්‍රමාණයක් හදලා පඩි දීලා ඒ ව්‍යාජ ගිණුම් හරහා වැරදි මත සමාජගත කරේ ආණ්ඩු කණ්ඩායම. ඒක පැත්තෙන් ගත්තොත් මහින්ද රාජපක්ෂලාගෙන් පඩලපු කණ්ඩායමක් විශාල වශයෙන් මේ ව්‍යාජ ගිණුම් පාවිච්චි කරලා වැරදි මත සමාජගත කරා. රනිල් වික්‍රමසිංහලගේ කණ්ඩායමක් හිමිට දැනුත් ආණ්ඩුවෙන් පඩලපන කණ්ඩායම මේ බොරු කියමින් යනවා. ඒ නිසා මේ අසත්‍ය ප්‍රවෘත්ති නිර්මාණය කරන එක, බොරු පතුරවන එක ඒවා ආණ්ඩුවම තමයි කරන්නේ. නිසා ඒගොල්ලන්ට අලුතෙන් පනත් ගේන්න ඕනේ. ඒගොල්ලෝ කරන වැඩේ නතර කරාන් එහෙම සමාජ මාධ්‍යවල මේ සිද්ධ වෙන දේවල් නතර කරන්න පුළුවන්. හැබැයි තමන් විසින්ම නඩත්තු කරන කණ්ඩායම් ලවා වැරදි මත සමාජගත කරන ආණ්ඩුව දැන් බොරුවට ඒක පාවිච්චි කරලා සමාජ මාධ්‍ය වාරණය කරන ලෑස්ති වෙන්නේ මොකද්ද? ආණ්ඩු විරෝධී මත පළවීම වළක්වන්න. ඇයි ඒගොල්ලෝ බයයි ඇත්ත මහ ජන මතය සමාජගත වෙනවට. ඇත්ත මහ ජන මතයට ආණ්ඩුව බය වෙලා තියෙන නිසා ඔන්ලයින් සිකියුරිටි බිල් එක ගෙනල්ලා ඒක හරහා පොදු ජනතාවගේ මතය ප්‍රකාශපත් වීම වළක්වන්න උත්සාහ දරමින් ඉන්නවා. ඊළඟට අනික තමයි දැන් ඔය ගේන්න හදන අලුත් රස්ත පනත. අලුත් රස්ත පනත ගේන්න හදන මොකටද? ඒකෙන් ගේන්න හදන්නෙත් ආණ්ඩු විරෝධය වළක්වන්න. කියන්නේ ආණ්ඩු මහ ජන මතය මැතිවරණයකින් ප්‍රකාශයටපත් වෙන්න හදනවා නම් ඒක වළක්වන්න ඡන්ද කල් තියෙනවා. මහ ජන මතය සමාජ මාධ්‍ය හරහා ප්‍රකාශයටපත් වෙනවා නම් ඒක වළක්වන්න ඒකට නීති ගේනවා. එතකොට මහ ජන මතය ප්‍රජාතන්ත්‍රවාදයේ මහපාරේ උද්ඝෝෂණ හරහා ප්‍රකාශයටපත් වෙනවා නම්
බලකිරීම හරහා ප්‍රකාශයටපත් වෙනවා නම් ඒක වළක්වන්න තමයි ත්‍රස්තවාදී ලක්ෂණ පනත කියන්නේ. ඒකට ඒක අනුගතොත් ඒක ගෙනාවොතින් ඒකට අනුව ආණ්ඩුවට යමක් කරන්න හෝ නොකරන්න කියලා බල කරන එක ත්‍රස්තවාදී ක්‍රියාවක් බවට පත් කරනවා. ඒ නිසා මැතිවරණ හරහා මහජන මතය ප්‍රකාශයටපත් වෙන එකටත් බය වෙලා තියෙන්නේ. සමාජ මාධ්‍ය හරහා ජනමාධ්‍ය හරහා මහජන මතය ප්‍රකාශයටපත් වීමටත් බය වෙලා තියෙන්නේ. මහපාරේදී මහජන මතය ප්‍රකාශයටපත් වීමටත් බය වෙලා තියෙන නිසා පොදුවේ ගත්තොත් මේ ආණ්ඩුව ජනතාවට බය මහජන මතයට බය ආණ්ඩුවක් බවට පත් වෙලා තියෙනවා. ඒ නිසා මහජනතාව දිනා ගන්න ඒගොල්ලන්ට බෑ. මහජනතාවට බලාපොරොත්තු හදන්න ආපහු බෑ. මොකද වසර 75ක මේ විනාශකාරී දේශපාලන අත්දැකීම් ලැබපු ජනතාවක් දැන් මේ රට පාලනය කරන දේශපාලන පක්ෂ ඇත්තට දාලා ජාතික ජන බලවේගෙත් එක්ක විකල්ප දේශපාලන ව්‍යාපාරات එක්ක එකතු වෙන පටන් ගන්න තියෙනවා. ඒ නිසා ඒකෙන් ඒගොල්ලන්ගේ පරාජය සිද්ධ වෙන නිසා තමයි මෙලෙස මේ ජනතාවගේ ජනමතයන් ජනතාවගේ අදහස් ප්‍රකාශයටපත් වීම වළක්වන්න විදුස්ථායන් ධර්මයෙන් ඉන්නේ. එතකොට ඒකට තමයි ඡන්ද කල් දාන්නේ. ඒකට තමයි සමාජ මාධ්‍ය පාලනය කරන පනත් ගෙනත් තියෙන්නේ. ඒකට තමයි ත්‍රස්තවාදී ලැක්වීම අලුත් පනත් ගේන්න උත්සාහ කරමින් ඉන්නේ. එතකොට ඒකෙම තවත් එකක් තමයි ওই ඉදිරියේ පැවැත්වීමට නියමිත ජනාධිපතිවරණය පවත්වන්නේ නැහැ කියලා ප්‍රචාරයක් කරමින් ඉන්නේ. ඒකට ඒගොල්ලෝ දැනට ඒකට කියන දේ තමයි ජනාධිපතිවරණය පවත්වන්නේ නැහැ. ඒ වෙනුවට විධායක ජනාධිපතිකම අහෝසි කරනවා ව්‍යවස්ථාවකින් හෝ ව්‍යවස්ථා සංශෝධනයකින්. එතකොට ඒ බලතල පැවරන මේ පාර්ලිමේන්තුවට එතකොට ඡන්දයක් නැහැ ලබන අවුරුද්දේ. මොකද විධායක ක්‍රමය අහෝසි කරාම ජනාධිපති ක්‍රමය සඳහා ඡන්දයක් තියන්න ඕනේ නැහැ. ඊට පස්සේ පාර්ලිමේන්තුවට බලතල පැවරුනාම ඒ පාර්ලිමේන්තුව 2025 දක්වා තියෙනවා. එතකොට තව අවුරුද්දයකට ඡන්ද නැහැ කියන කතාව කියන්නේ ඕකත් එක්ක. එතකොට අපි හිතනවා ඒක එහෙම නෙවෙයි සිද්ධ වෙන්නේ කියලා. මොකද ප්‍රධාන දේ තමයි දැන් විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීම සඳහා වෙච්ච අරගල ඉතිහාසය අපේ රටේ විධායක ක්‍රමය පටන් ගැනීමත් එක්කම තමයි තියෙන්නේ. ඒ නිසා අපි ගත්තොත් එහෙම කාලයක් අපි ජනතා විමුක්ති පෙරමුණ ලෙස අපි කවුරුත් හැමෝම මේ අපේ රටේ ප්‍රජාතන්ත්‍ර විරෝධී ඒකාධිපතියක් නිර්මාණය කරන විධායක ජනාධිපති ක්‍රමයට විරුද්ධව තමයි හිටියේ. සමහර විට සමහර අවස්ථාවල මේ අපේ රටේ පාලනය කරපු දේශපාලන පක්ෂත් ජනතාව රැවැට්ටීම සඳහා විධායක ක්‍රමය අහෝසි කිරීමට එකඟ වෙච්ච අවස්ථාව වුණා. අපි හොඳටම දන්නවා 1994 දී චන්ද්‍රිකා කුමාරතුංග මහත්මිය මේ පොරොන්දු වුණා 95 ජූලයි මාසේ 15ට කලින් විධායක ක්‍රමය අහෝසි කරනවා කියලා. නමුත් කරේ නැහැ. ඊළඟට රනිල් වික්‍රමසිංහල පොරොන්දු වුණා. කරේ නැහැ. මහින්ද රාජපක්ෂ කීපවටක් පොරොන්දු වුණා. කරේ නැහැ. නිසා මේ හැමෝම තමන් අතේ බලය නැති වෙලාවේ විධායක ක්‍රමය අහෝසි කරන්න පොරොන්දු වෙනවා. හැබැයි බලය ගත්තට පස්සේ ඒකේ අහෝසි කරපෙන්නේ වැඩි කරගත්තා. දැන් මේ විධායක ජනාධිපතිකම අහෝසි කිරීමේ යෝජනාව කරේ තියන් යන මහින්ද රාජපක්ෂලා වැඩ කරේ කොහොමද? අපි කවුරුත් දන්නවා අර 2001 පරිවාස ආණ්ඩුව කාලේ අපි මැදිහත් වෙලා විධායක ජනාධිපති ක්‍රමයේ බලතල ටිකක් හරි අඩු කරන 17 වෙනි සංශෝධනය සම්මත කරගත්තා. හැබැයි මහින්ද රාජපක්ෂ බලයට ආපු ගමන් මොකද කරේ? මහින්ද රාජපක්ෂ බලයට ආපු ගමන් කරේ තමයි 18 වෙනි සංශෝධනය ගෙනල්ලා නැවත විධායක බලය ජනාධිපතිවරයාට පවරගත්ත වැඩිපුරත් එක්ක. කලින් තිබුණා දෙපාරයි ඉල්ලන්න පුළුවන් එක පුද්ගලයෙකුට කියලා මහින්ද රාජපක්ෂ 18 වෙනි සංශෝධනයෙන් ඒක සම්පූර්ණ වෙනස් කළා ඕනෑම කාලයක් ඉල්ලන්න හදාගත්තා. නැවතත් අපේ රටේ දේශපාලන අස්ථාවරයක් වෙච්චලා අපි 19 වෙනි සංශෝධනය ගෙනල්ලා මැදිහත් වෙලා නැවත විධායක ජනාධිපතිගේ බලය කිසියම් ප්‍රමාණයක් අඩු කළා. ඊට පස්සේ මොකද උනේ? ගෝඨාභය රාජපක්ෂ ආවට පස්සේ ඒගොල්ලෝ නැවත 20 වෙනි සංශෝධනය ගෙනල්ලා ඒ බලතල ආපහු ගත්තා. ඒ නිසා මහින්ද රාජපක්ෂලා වැඩ කරලා තියෙන්නේ බලය හම්බෙච්ච හැම වෙලාවකම විධායක ජනාධිපතිකම අහෝසි කරන්නේ අඩු ගන්න එකේ බලතල පොඩ්ඩක්වත් අඩු කරන්නේ නැතුව වැඩි කරන්න තමයි වැඩ කරලා තියෙන්නේ. ඒකට එහෙම වැඩ කරපු මහින්ද රාජපක්ෂලට දැන් මේ විධායක ජනාධිපතිකම අහෝසි කරන හදිස්සියේ මතක් කරලා තියන්නේ ඇයි? අපි හොඳටම දන්නවා ඊළඟ ජනාධිපති ඡන්දයේදී අප නැතුව පරදින්න රාජපක්ෂලා. රාජපක්ෂලට අපේක්ෂකයෙක්වත් නෑ අඩු ගන්න එකට ඉදිරිපත් කරගන්න. ඒ නිසා ඒ ඡන්දේ රාජපක්ෂලා පරදින දේශපාලනයෙන් මේ අතු ගෑවිලා යන ඡන්දයක් බවට පත් වෙන නිසා ඒගොල්ලන්ට දැන් ඔයලා තියෙනවා ජනාධිපතිවරණයට මුහුණ දෙන්නේ නැතුව මේක මග ඇරලා යනවා. දැන් මේ අවස්ථාවට අනුව ඡන්ද කල් දාන්න බෑ. අපි කවුරුත් දන්නවා. පළාත් පාලන ඡන්ද කල් දැම්මට පළාත් සභා නොතිය හිටියට මහමැතිවරණ ජනාධිපතිවරණ කල් දාන්න බෑ නොතිය ඉන්න බෑ. ඒ නිසා ජනාධිපතිවරණ අනිවාර්යෙන් තියන්න සිද්ධ වෙනවා. ඒතකොට ඒගොල්ලෝ කල්පනා කරනවා ඒකට මොන නොදී යන්න පුළුවන් එකම විසඳුම තමයි මොකක්ද එහෙනම් විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කරලා පාර්ලිමේන්තුවේ බලය පවරගෙන පාර්ලිමේන්තුව හරහා පාලනය කරන එක. ඒතකොට ඒගොල්ලෝ හිතනවා අපි කවුරුත් විධායක ක්‍රමය අහෝසි කිරීම සඳහා කාලයක් තිස්සේ උත්සාහ කරපු නිසා
විධායක ජනාධිපති ක්‍රමයේ අහෝසි කිරීමේ යෝජනාවක් ගෙනාවොත් ඒක අනිවාර්යෙන් ජනමත විචාරණයකට යන්න වෙනවා. පාර්ලිමේන්තුවේ සම්මත වෙලා ඒ ජනමත විචාරණයේදී අපි කාටත් සිද්ධ වෙනවා ඒකට පක්ෂපාතී වෙන්න නිසා විධායක ක්‍රමයේ අහෝසි කරලා අපේ පක්ෂපාතීත්වයත් අරගෙන අහෝසි කරගෙන මේ පාර්ලිමේන්තුව අරන් යන කල්පනා කරමින් තමයි ඉන්නේ. හැබැයි අපි හිතනවා ඒක එහෙම නෙවෙයි සිද්ධ වෙන්නේ කියලා. මොකද ඊට පැහැදිලි විධායක ජනාධිපති ක්‍රමයේ අහෝසි කිරීමකට අපි සම්පූර්ණයෙන් එකඟයි. ඒ ගැන කිසි විවාදයක් නැහැ. අපි ජාතික ජන බලවේගයේ අපේ ප්‍රතිපත්තිය ඒක. හැබැයි විධායක ක්‍රමයේ නිකන් අවශ්‍ය ගන්න බෑ. මොකද ව්‍යවස්ථා සංශෝධනයක් නේ අපි හිතන අලුත් ව්‍යවස්ථාවක් හදන්න. මොකද විධායක ක්‍රමෙත් එක්කෙන් ගැට ගැහිච්ච ප්‍රශ්න ගණනාවක් තියෙනවා. ඒ ඔක්කොම සැපරිච්ච අපේ රට අලුත් ව්‍යවස්ථාවක් එන්න උන. එහෙම නැතු නිකන් විධායක ක්‍රම ඉස්සරහ පොඩ්ඩක් අවශ්‍ය කරන එකක් එනවා කියන එක අපි හිතන්නේ අපි කවුරුත් පිළිගන්න එකක් නෑ කියලා. දෙවෙනි කාරණේ තමයි එම ව්‍යවස්ථාවක් ගෙනවත් විධායක ජනාධිපතිකමේ අහෝසි කරලා ඒකේ බලතල පැවරෙන්නේ පාර්ලිමේන්තුවට ඇමති මණ්ඩලයට සහ අගමැතිවරයාට නම් ඒ බලතල පැවරෙන්නේ මේ පාර්ලිමේන්තුවට නම් මේ ඇමති මණ්ඩලයට නම් මේ අගමැතිට නම් අපි හිතනවා ඒකට අපේ රටේ පුරවැසියෝ එකඟ වෙන්නේ නැහැ. ඇයි මේ ආණ්ඩුවේ ඇමති මණ්ඩලය මේ ආණ්ඩුවේ නායකයෝ මේ පාර්ලිමේන්තුවේ බහුතරය ජනතාව ප්‍රතික්ෂේප කරපු බහුතරයක්. රාජපක්ෂලාගේ ආණ්ඩුවට දැන් ජනවරමක් නැහැ. ආණ්ඩුව හදන ඡන්දියපු ජනයා මහපාට බැලලා තමයි ගෝඨාභය එළෙව්වේ. ඒකෙන් පස්සේ ජනවරමක් නැහැ. මහින්ද රාජපක්ෂට අගමැතිකම දාලා පස්සට යන්න සිද්ධ වුණා. ඒ ජනතා විරෝධය නිසා. ඒ වගේම හිටපු ලොකු ඇමතිවරුන්ට ඇමතිකම් අත්හරින්න සිද්ධ වුණා. බැසිල් රාජපක්ෂට മന്ത്രിකමක් දාලා යන්න සිද්ධ වුණා. ඒ නිසා ජනතාවගේ විරෝධයට ලක් වෙච්ච මේ පාලනයක් දැන් මේ තියෙන්නේ. ජනතාවගේ ජනවරම අහෝසි වෙච්ච ආණ්ඩුවක් දැන් තියෙන නිසා ඒ ආණ්ඩුවට ඒ පාර්ලිමේන්තුවේ තියෙන බලයට විධායක ජනාධිපතිවරයාගේ බලය පවරන එක කිසිසේත්ම සාධාරණ වෙන්නේ නැහැ. ඒක ප්‍රජාතන්ත්‍රවාදී නැහැ. ඒක ජනතාවගේ කැමැත්තට විරුද්ධයි. ඒ නිසා අපි අනිවාර්යෙන් කියන දේ තමයි මොකක්ද ආණ්ඩුවට අපි අවධාරණ කළා කියනවා. අපි ජනතාවටත් කියනවා මේගොල්ලෝ විධායක ජනාධිපතිකමේ අහෝසි කිරීමේ ව්‍යවස්ථාවක් හෝ සංශෝධනයක් ගෙනාවොතින් අපේ යෝජනාවක් තියෙන මොකද්ද? ඒ සංශෝධනයට අනිවාර්යයෙන්ම ඒ සංශෝධනය සම්මත වෙනකොටම මේ පාර්ලිමේන්තු විසිරීමේ යෝජනාවකුත් තියෙනවා. ඒ කියන්නේ විධායක ජනාධිපති ක්‍රමය අහෝසි කිරීමේ කියන යෝජනාව ව්‍යවස්ථාව හෝ ව්‍යවස්ථා සංශෝධනය ජනමත විචාරණයක සම්මත වෙනකොටම ඒ සංශෝධනය ඇතුළෙම තියෙන්න ඕන මොකද්ද? විධායක ක්‍රමය අහෝසි වෙනකොටම මේ පාර්ලිමේන්තුව විසිරෙන්න ඕන. විසිරලා මහජන ඡන්දයෙන් අලුත් පාර්ලිමේන්තුවක් ගොඩනගෙන්න ඕන. අන්නේ අලුත් පාර්ලිමේන්තුවට තමයි මහජන ඡන්දයෙන් තේරීපත් වෙච්ච ජනවරමක් සහිත පාර්ලිමේන්තුවට තමයි විධායක බලය පැවරෙන්න ඕනකම තියෙන්නේ. මොකද හේතුව තමයි මේ පාර්ලිමේන්තුවේ ඡන්දය තියලා තියෙන විධායක ජනාධිපතිවරයෙක් ඉඳැත්ති. නිසා මේ පාර්ලිමේන්තුවේ ජනතාව ඡන්ද දීලා තියෙන විධායක බලය සහිත පාර්ලිමේන්තුවකට නෙවෙයි. එතකොට එහෙමනම් විධායක බලය මේ පාර්ලිමේන්තුවට පැවරෙනවා නම් එහෙනම් මේ පාර්ලිමේන්තුව ඒ අවබෝධය සහිතව ජනතාවපත් කරන පාර්ලිමේන්තුවක් වෙන්න ඕන. අලුත් පාර්ලිමේන්තුවක් වෙන්න ඕන. ඒ නිසා අපි තා පැහැදිලිව කියනවා ආණ්ඩුව මහින්ද රාජපක්ෂලා රනිල් වික්‍රමසිංහලා නිකන් ගේමක් ගහලා ව්‍යවස්ථා ගැටයක් ගහලා ජනාධිපතිවරණය පැවැත්වීමෙන් මිදිලා ජනාධිපතිවරණය මගහැරලා මේ පාර්ලිමේන්තුවට ඒ බලය පවරගෙන මේ දුෂ්ට දූෂිත ජනවරමක් නැති ජරාජීර්ණ වෙච්ච මේ පාර්ලිමේන්තුව තව අවුරුදු දෙකක් තියන් හදනවා නම් ඒක කිසිසේ සිද්ධ වෙන්නේ නැහැ. මේ පාර්ලිමේන්තුව අහෝසි වෙනවා. මේ පාර්ලිමේන්තුව අහෝසි කරන්නේ නැතුව මේ පාර්ලිමේන්තුව මෙහෙම තියාගෙන නම් විධායක ක්‍රමය අහෝසි කරලා යන්න හදන්නේ. එහෙම ගේන විධායක ක්‍රමය අහෝසි කරන ගේන ජනමත විචාරණයකට අපි උදව් කරන්නේ නැහැ. එහෙම වුණොත් ඒක දිනන්නේ නැහැ. එහෙනම් මොකද සිද්ධ වෙන්නේ? එක්ක ආණ්ඩුවට සිද්ධ වෙනවා ජනමත විචාරණේ පෙරදිලා ජනාධිපතිවරණේ තියන්න. නැත්තම් ආණ්ඩුවට සිද්ධ වෙනවා මහමැතිවරණේ තියන්න. ඒ නිසා අපි අනිවාර්යෙන් කියනවා ආණ්ඩුවට තෝරගන්න වෙන්නේ දෙකයි. එක්ක ජනාධිපතිවරණේ තියන්න ඕන ආණ්ඩුව නැත්තම් ජනාධිපතිවරණයක් නැත්තම් ආණ්ඩුව ලබන අවුරුද්දේ අනිවාර්යයෙන්ම මහමැතිවරණේ තියන්න ඕන. නැත්නම් ජනාධිපතිවරණ විතරක් අහෝසි කරගෙන මහමැතිවරණයක් තියන්න නැතුව මේ ජරා ජීර්ණ වෙච්ච දූෂිත ජනවරමක් නැති රාජපක්ෂලාගේ මේ දුෂ්ට කල්ලියක් වෙච්ච මේ බලයට තව බලතල එකතු කරගෙන යන දේශපාලනයක් අපේ රටේ සිද්ධ වෙන්නේ නැහැ. අපි ඒකට ඉඩ තියන්නේ නැහැ. මොකද අපි දන්නවා ජනමත විචාරණයක් දිනන්න බෑ ඒගොල්ලන්ට. ඒකට මේ රටේ පොදු ජනතාව ඡන්ද දෙන්න ඕන. හැබැයි පොදු ජනතාවට එරෙහිව නම් මේ ගේන එක රවට්ටලා ගේන්න යන්නේ. පොදු ජනතාව විසින් ප්‍රතික්ෂේප කරපු පාර්ලිමේන්තුවක් තව ශක්තිමත් කරගන්න නම් මේ වැඩේ ගේන්න යන්නේ. නිසා විධායක ක්‍රමය අහෝසි කිරීමේ කියලා දාන උත්තර වැට්ටියට මම හිතන්නේ අපේ රටේ ජනතාව රැවටෙන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම එක්ක ආණ්ඩුවට විධායක ක්‍රමේ මේ
ජනාධිපති ඡන්දය තියන්න වෙනව නැත්නම් විධායක ක්‍රමය අවශ්‍ය කරනවා නම් ඒක අවශ්‍ය කරනකොටම පාර්ලිමේන්තු ඉස්සරහලා මහා මැතිවරණයක් තියන්න සිද්ධ වෙනවා. ඒ අපි ජනතාවට කියනවා ආණ්ඩුවේ ලොක්කෝ කියාගෙන ගියාට ලබන අවුරුද්දේ ඡන්දයක් නැහැ කියලා ස්ථිරවම ලබන අවුරුද්දේ ඡන්දයක් එනවා. නියමිත ලෙස ජනාධිපතිවරණ එනවා. යම් මේකින් ගොල්ලෝ ජනාධිපති ක්‍රමය අවශ්‍ය කරනවා නම් ජනමත විචාරණයකින් ජයග්‍රහණය කරලා එහෙම ජයග්‍රහණය කරනවා නම් අනිවාර්යයෙන්ම ජයග්‍රහණය කරන්න වෙන්නේ මහා මැතිවරණයක් පැවැත්වීමේ කුන්දේසිය මතේ නම් මහා මැතිවරණයක් වෙනවා. ඒතර ජනතාවට පුළුවන් මහා මැතිවරණයෙන් තමන් කැමති ආණ්ඩුවක් හදාගන්න. ඒතකොට අන්නේ ආණ්ඩුවට විධායක ක්‍රමය අවශ්‍ය කරපු බලතලක් පැවරිච්ච විධායක බලය සහිත ආණ්ඩුවක් හදන්න පුළුවන්. ඒ ආණ්ඩුවට පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව රට වෙනස් කරන්න ඉස්සරහට යන්න. ඒ නිසා ජනමරමත් එක සෙල්ලම් කරන්න එපා කියලා අපි ඒගොල්ලන්ට කියනවා. දැන් ඒගොල්ලෝ හිතන් ඉන්න පුළුවන් ජනතාව හිතන්න පුළුවන්කම තියෙනවා මේ පළාත් පාලන ඡන්දෙත් කල් දැම්මා. පළාත් සභා කියන්න නැතු ඉන්නවා. ඒ නිසා ඒ විදිහට මේ ඡන්දත් කල් දාන්න නෑ එහෙම කරන්න බෑ. පළාත් පාලන ඡන්දේ කල් දාන්න පුළුවන් ඒගොල්ලන්ට. මොකද පළාත් පාලන ඡන්දයක් නැතුව පළාත් පාලන ආයතන පවත්තන් යාමේ ප්‍රතිපාදනයක් ව්‍යවස්ථාවේ තියෙනවා. විශේෂ කොමසාරිස්තුන් පත් කරගෙන. පළාත් සභා ඡන්දේ තියන්න නැතු ඉන්න පුළුවන් ඒගොල්ලන්ට පළාත් සභා ඡන්දේ තියන්න නැතුව පළාත් සභා පවත්වාගෙන යාමේ ප්‍රතිපාදනයක් ව්‍යවස්ථාවේ තියෙනවා. ඒ ආණ්ඩුකාරයට පවත්වාගෙන පුළුවන්. හැබැයි පාර්ලිමේන්තුවට එහෙම එකක් නැහැ. ජනාධිපතිට එහෙම එකක් නැහැ. ජනාධිපතිවරණේ තියන්න ඕන. පාර්ලිමේන්තු ඡන්දේ තියන්න ඕන. ඒවට වංගු ගහන්න බෑ. ඒවට ගැට ගහන්න බෑ. එතකොට ඒගොල්ලන්ට කරන්න පුළුවන් එකම දේ මොකද්ද? ඒ තමයි විධායක ජනාධිපතිකමේ අහෝසි කරලා ජනාධිපතිවරණට මොන දීමෙන් මගහැරලා යන්නේ. ඒ අවස්ථාව ගන්න තුනේ. බය නම් ඒකට ඒක මගහැරලා යන්නේ. හැබැයි ඒක මගහරිනවා නම් මගහරින්න වෙන්නේ ජනතාවගේ කැමැත්ත සහිතව. විධායකමේ අහෝසි කරන්න බෑ ජනමත විචාරණයක් නැතුව. එතකොට ජනතාව කියනවා නම් විධායකමේ අහෝසි කරන එක කමක් නැහැ. හැබැයි ඒ සමගම මේ පාර්ලිමේන්තුව විසිරෙන්න ඕන අලුත් පාර්ලිමේන්තු ඡන්දයක් එන්න ඕන කියලා ඒගොල්ලන්ට ඒකට හුඟක් සිද්ධ වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම අපි කියන ආණ්ඩුවට මොන ගැට ගහන්න ලෑස්ති වුණත් ඒගොල්ලන්ගේ පාලනය ලබන අවුරුද්දේ අවසන් කරනවා. ඒ කියන්නේ සහතිකයක් තියෙනවා. කවුරුවක් අතෙන් කලබල වෙන්න එපා. සැකීතන්න එපා. ස්ථිරව මේ පාලනයට අවශ්‍ය තියෙන්නේ තව මාස 10ක් විතර තමයි. මේක ඉවර වෙනවා. මොකද ජනාධිපතිවරණයක් තිබ්බත් ඒ ජනාධිපතිවරණයෙන් ජයග්‍රහණය කරන කණ්ඩායම අපි NPP අපි හිතන ජයග්‍රහණය කරන ස්ථිරවලසම දිනුවොත් එහෙම ඒත් මේ පාර්ලිමේන්තුව තියාගන්න ඡන්දයක් වෙනවා. ඒ නිසා රනිල් වික්‍රමසිංහට මහින්ද රාජපක්ෂට ඔය එක එක සෙල්ලම් දම තමයි යන්න පුළුවන් උපරිම කාලය තම මාස 10ක් විතර තමයි තියෙන උපරිම. ඒ නිසා අපි හිතනවා ඒගොල්ලන්ට මේ දේශපාලනයේ මේ කුමන්ත්‍රණ කරලා දේශපාලන කුපාඩිකම් කරලා ව්‍යවස්ථා ගැට ගහගෙන ඒගොල්ලන්ගේ මේ අනීතික ජනතා විරෝධී පාලනයේ බලය රැක ගන්න පුළුවන් කමක් තිබෙන්නේ. අපි ජනතාවට කියනවා ඒගොල්ලෝ පතුරන මේ මතයට කලබල වෙන්න එපා. ඔකට අහු වෙන්න එපා. ඔබ උනන්දුවෙන් වැඩ කරගෙන යන්න. ඔබ සංවිධානය වෙන්න. ජාතික ජනබලයත් එක්ක තව එකතු වෙන්න. මොකද අනිවාර්යයෙන්ම එක්ක අපි ජනාධිපතිවරණ ජයග්‍රහණය කරන ලබන අවුරුද්දේ ජනාධිපතිని අවශ්‍ය කරනවා නම් ඒ සමගම අපි මහමැතිවරණ දිනාගෙන මහමැතිවරණ ජයග්‍රහණය කරලා අපේ රටේ ජනතාවාදී පාලනයක් හදනවා. ඒ නිසා ලබන වසර මේ දුෂ්ට පාලනයේ අවසන් කරන වසර වන බවට අපි ඉතා පැහැදිලිවම සහතික වෙනවා. ඒ නිසා අපි ආණ්ඩුවට කියනවා ඒක මගහැරලා යන්න උත්සාහ කරන්න එපා. ඒගොල්ලන්ට එහෙම අවස්ථාවක් නැහැ. ඒ නිසා ජනතාවගේ බලය තියෙන නිසා රනිල් වික්‍රමසිංහ මහත්තයා තෝරගන්න තියෙන්නේ කො ඡන්දේ තියලා නම්බුකාර සහිතව පෙරදිලා යනවද නැත්නම් ඒවට වෙන ගැට ගහන්න ගිහිල්ලා අර ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ පාර යනවද කියන එක තෝරගන්න එක තමයි අපි හිතන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයාට තියෙන්නේ. ඒ නිසා ජනතාවගේ පරමාධිපත්‍යයත් එක්ක ජනතාවගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතියත් එක්ක ජනතාවට තමන් කැමති පාලනයක් පත් කරගැනීමේ අයිතියත් එක්ක සෙල්ලම් කරන්න එපා කියන අනුතරංගවීම අපි ආණ්ඩුවට රනිල් වික්‍රමසිංහට යගේ ගෝල බාලින්ට මේ මොහොතේ කරන. මොකද ජනතාවෙන් ඒගොල්ලන්ට විරුද්ධව ජනතාවෙන් අද අලුත් පාලනයක් පිළිබඳ බලාපොරොත්තු සහගත. ඒ නිසා ඒ ජනතාව කරද්දන්න මේගොල්ලන්ට පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපි නැවතත් ජනතාවට අවධානය කරන්නේ මේ පතුරවන මතයට මේ පතුරවන මතය නිසා කවුරක්වත් නොමග යන්න එපා. ඡන්දයක් නොතිය අවුරුද්දයක් යන ඒගොල්ලන්ට බෑ. ලබන අවුරුද්දේ අනිවාර්යයෙන්ම ඡන්දයක් තියන්න වෙනවා. අපි ඡන්දයක් ගන්න ලෑස්ති කියන එක අපි අවධාරණය කරනවා. ඊළඟට මේ සමගම අපිට තියෙන වෙන කරුණක් පිළිබඳ අදහසක් දක්වන්න. මම දැන් තමනසල කවුරුත් දන්නා මේ වෙලාවේ ඊශ්‍රායල සහ පලස්තීන අතර ගැටුමක් තියෙනවා. ඉතින් මේ පිළිබඳව සමාජයේ විවිධ අදහස් මත ඉදිරිපත් වෙමින් තියෙනවා. ඉතින් අපි කල්පනා කරා ජාතික ජනබලයේ හැටියට අපි අදහස කියන්න ඕන කියලා. ඉතින් මේ පිළිබඳව විවිධ පාර්ශ්ව විවිධ අදහස් ඉදිරිපත් කරනවා. ඒවැ විවිධ අදහස් තියෙන්නේ. නමුත් අපි හිතන මේ වෙලාවේ
අපි දකින ප්‍රධානම දේ තමයි මේ ගැටුම නිසා පලස්තීනයේත් ඊශ්‍රායලයේත් නිරායුධ අහිංසක පුරවැසියන් ළමයින් කාන්තාවන් විශාල ප්‍රමාණයක් දුෂ්කරතාවට පත් වෙලා තියෙනවා. මේ වෙනකොටත් විශාල ප්‍රමාණයක් සිවිල් වැසියන් ඝාතනය වෙලා තියෙනවා දෙපැත්තෙම. දෙපැත්තේම ප්‍රහාර නිසා දෙපැත්තේම සිවිල් වැසියන් ඝාතනය වෙලා තියෙනවා. ළමුන් දෙමාපියෝ නැතුව අතරමං වෙලා තියෙනවා. අවතැන් වෙලා තියෙනවා. කාන්තාවන්ට විශාල වශයෙන් ප්‍රශ්න මතුවලා තියෙනවා. උන් හිට දැන් ඇත්තරලා ලක්ෂ ගණන් ජනතාවට තමන්ගේ ගම්බිම් ඇතරලා යන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා මේක මානව ඛේද වාචකයක්. ඒ නිසා අපි හිතනවා අපේ ඉල්ලීම අපි හිතන ලෝකෙ මේකට බල කළ යුතු එක මොකද්ද? දෙපැත්තෙන්ම කරන ඝාතන නතර කළ යුතු තියෙනවා. ඒ නිසා සිවිල් වැසියන් ඉලක්ක කරගෙන දෙපැත්තෙන්ම කරන ඝාතන සිවිල් වැසියන් නිරායුධ සිවිල් පුරවැසියන් දෙපැත්තේම අය මරා දැමීම අපි හෙලා දැකිය යුතු තියෙනවා. ඒ වගේම මේ ඝාතන නතර කිරීම සඳහා අපි ලෝක ප්‍රජාව මේ දෙපාර්ශ්වයටම බලපෑම් කළ යුතු තියෙනවා. මේක එක පැත්තක් තෝරගන්න බෑ. කවුද හරි කවුද වැරදි කියලා දැන් තෝරන එක නෙවෙයි කාරණේ මම හිතන්නේ. කවුද කලින් පටන් ගත්තේ කවුද පස්සේ පටන් ගත්තේ කාටද ලොකු හයියක් තියෙන කාටද හයිය නැත්තේ ඒ වගේ කතන්දර නෙවෙයි දැන් මේ වෙලාවට ඕනකම තියෙන. මේක මානව ඛේද වාචකයක් තියෙනවා. විශේෂයෙන්ම ගත්තොත් ළමා පරපුරක් අසරණ වෙලා තියෙනවා. ඒ නිසා ගැටුම් නවත්තන්න නිරායුධ සිවිල් පුරවැසියන් ඉලක්ක කරගත්තු ප්‍රහාර නතර කළා මේ පුරවැසියන් මරා දාන එක දෙපැත්තෙම නතර කළ යුතුයි කියලා අපි විශ්වාස කරනවා. අනිත් පැත්තෙන් ගත්තොත් අපි කවුරුත් දන්නවා මේ ගැටුමට දීර්ඝ ඉතිහාසයක් තියෙනවා. අඩුම ගන්න ගත්තොත් 1947න් පස්සේ තමයි මේ ප්‍රශ්නේ පටන් අරගෙන තියෙන්නේ. ඊට කලිනුත් මේකට ඉතිහාසයක් තියෙනවා. නමුත් විශේෂයෙන් ගත්තේ මේ පටන් ගන්න තියෙන්නේ. ඒ නිසා ඒකේ ගැටලු ගොඩාක් තියෙනවා. මම හිතන්නේ ඒක කතා කරන්න එක මේ වෙලාවේ අපිට කාලයක් නෙවෙයි. නමුත් එකක් තියෙන මේ ගැටලු පටන් ගන්නකොටම මේ ගැටලුවේ ආරම්භක කාලයේම එක්සත් ජාතීන්ක සංවිධානයේ මැදිහත් වෙලා යෝජනාවක් සම්මත කරලා තියෙනවා. සැලැස්මක් ඉදිරිපත් කරලා තියෙනවා. රටවල් දෙකට පිළිගන්න. එතකොට ද්වි රාජ්‍ය සංකල්පය කියලා මේකට කියනවා. ඒකට නිසා එක්සත් ජාතීන්ක සංවිධානය ඉදිරිපත් කරපු ඒ වැඩසටහන නැත්නම් සැලැස්මට අනුව නිදහස් පලස්තීනයකුත් නිදහස් ඊශ්‍රායලයකුත් පිළි අරගෙන තියෙනවා. ස්වාධීන පලස්තීනයක් ස්වාධීන ඊශ්‍රායලයක් පිළි අරගෙන තියෙනවා. එතකොට එක්සත් ජාතීන් සංවිධානයේ මැදිහත් වෙලා ඒ භූමිභාග වෙන් කරලා රටවල් දෙක ස්ථාපිත කිරීම තමයි අරමුණු බවට පත් වුනේ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ තාක්කල් එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ඒ අනුමත කරගත්තු යෝජනාවට අනුව සැලැස්මට අනුව වැඩ කෙරලා නැහැ. ඒක බලාත්මක කරන්න අසමත් වෙලා තියෙනවා. මේ ගැටලුවේ ප්‍රධාන හේතුව ඒක. ඒතකොට එක්සත් ජාතීන්ගේ සංවිධානය වගේ සංවිධානයක් ගත්තු සම්මත කරගත්තු යෝජනාවක් බලාත්මක කරගන්න බැරි වීමම මේ ඛේද වාචකයට ප්‍රධාන හේතුවක් බවට පත් වෙලා තියෙනවා. අපිට පේනවා ඒක බලාත්මක කර ගැනීමට ලොකුම බාධාවක් තියෙන්නේ ඇමරිකා එක්සත් ජනපදයෙන් කියලා. ඒ අය තමන්ගේ දේශපාලන අරමුණු වෙනුවෙන් අධිරාජ්‍යවාදී අරමුණු වෙනුවෙන් මේ කලාපය තුල බල තුලණය හදාගන්න උත්සාහ කරමින් ඉන්නවා. ඒ නිසා අපි හිතනවා දැනුත් මේ ගැටලුවට තියෙන විසඳුම තමයි ආරම්භක විසඳුම. පටන් ගන්න වෙන්නේ මොකෙන්ද? පටන් ගන්න වෙන්නේ එක්සත් ජාතීන්ක සංවිධානය ආරම්භයේදීම සම්මත කරගත්තු ද්විරාජ්‍ය සංකල්පයේ ක්‍රියාවට නගලා. ඒ කියන්නේ මොකද්ද? ස්වාධීන නිදහස් පලස්තීනයකුත් ස්වාධීන නිදහස් ඊශ්‍රායලයකුත් පිළිගැනීමෙන් තමයි. ඊශ්‍රායලය ස්වාධීන රාජ්‍යයක් ලෙස පිළිගන්නවා වගේම පලස්තීනයත් ස්වාධීන රාජ්‍යයක් ලෙස පිළිගත යුතු තියෙනවා. පලස්තීනය ස්වාධීන රාජ්‍යයක් ලෙස පිළිගන්නවා වගේම ඊශ්‍රායලත් ස්වාධීන රාජ්‍යයක් ලෙස පිළිගත යුතු තියෙනවා. ඒතර ඔන්න ඔය ප්‍රතිපත්තිය මත කටයුතු කරොත් අපි හිතනවා මේ ගැටුම් නිරාකරණය කරගනිමින් රටවල් දෙකටම පවතින පුළුවන්කම් තියෙන නිසා මේ රටවල් දෙකම පිළිගනිමින් මේ ගැටලු විසඳා ගැනීමේ ප්‍රතිපත්තියකට යාම තමයි තියෙන්නේ. ඒ නිසා අපි හිතනවා මේ මොහොතේ ලෝක බලවතුන්ගේ වගකීම තමයි එක්සත් ජාතීන්ගේ සංවිධානයේ අනුමත වෙලා තියෙන මේ යෝජනාවට අනුව කටයුතු කරන එක. ඉතින් ඒ අතර අපි නැවතත් ඉල්ලීමක් කරන ලෝක ප්‍රජාවගෙන් සහ මේ සියලු පාර්ශ්වයන්ගෙන් සිවිල් පුරවැසියන් ඝාතනය වෙන ළමුන් පීඩාවටපත් වෙන කාන්තාවන් පීඩාවටපත් වෙන ළමුන් අනාථ වෙන අනාථීන් බවටපත් වෙන උපන් බිමේ අනාථීන් බවටපත් වෙන මේ ගැටුම් නතර කරන්න දෙපැත්තෙම සිද්ධ වෙන මේ සාමාන්‍ය මිනිස් ඝාතන කවුරුත් වෙලා දෙකිය යුතු තියෙනවා. අනිත් පැත්තෙන් මේ සිවිල් පුරවැසියන් ඝාතනයේ නතර කිරීමට මැදිහත් විය යුතුයි කියලා තමයි අපි විශ්වාස කරන්නේ. ওই කරුණු ටික තමයි තිබුණේ කතා කරගන්න. ඊට අමතරව අරණ සෞදරි
අදහස් ඉදිරිපත් කරාට පස්සේ අපි ගැටලු කතා කරමු. සුබ උදෑසනක්. මේ වෙලාවේ කතා කළ යුතු මාතෘකාවක් ගැන අදහස් කීපයක් ඉදිරිපත් කරන්න මම බලාපොරොත්තු වෙනවා. අපි මේ අද පවතින සමාජ අර්බුදය ගැන කතා කරනකොට අපි බොහෝ දෙනෙක්ගේ වැඩි අවධානය යන්නේ පවතින ආර්ථික අර්බුදයත් ඒ ආර්ථික අර්බුදයට ගත යුතු ක්‍රියාමාර්ග පිළිබඳව. නමුත් ඒ වගේම ඒ හා සමානම ඉතාමත්ම බලවත් ලෙස අපේ සමාජයේ කඩා වැටීමකුත් මේ ආර්ථික අර්බුදයට සම්බන්ධ වෙන සමාජ කඩා වැටීමකුත් සමාජයේ එන්න අනාරක්ෂිත වීමකුත් අපිට දකින්න තියෙනවා. මේකේ විශේෂයෙන්ම අපි මතු කරන්න ඕනේ අත වශයෙන්ම දැන් විශේෂයෙන්ම කාන්තාවන්ට දරුවන්ට එරෙහි වර්ධනය වෙමින් තියෙන ප්‍රචණ්ඩත්වය. මේක අපි දකිනවා පවුල තුලත් වැඩ කරන ස්ථානවලත් එන්න මේ ආර්ථික පීඩනය නිසා අපේ තියෙන රැකගත යුතු සමාජ සම්බන්ධතා මේ සියල්ලටම එල්ල වෙන පීඩනයත් එක්ක මේ සමාජ සම්බන්ධතා කඩා වැටීම තුලින් ඒ සම්ප්‍රදායිකව අපිට ආරක්ෂාව ලබා දෙන ආරක්ෂිත යම්කිසි සම්ප්‍රදායන් බැදීම් සියල්ලම දුර්වල වෙමින් යනවා. මේකේ ප්‍රතිඵලයක් හැටියට විශේෂයෙන්ම සමාජය තුළ දුර්වල ලෙස හැඳින්වෙන හෝ බලය අඩු කණ්ඩායම් වලට මේ ප්‍රචණ්ඩත්වයට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. අපි ඒක දකිනවා හැම දිනයකම එන්න වර්ධනය වෙන බව. විශේෂයෙන්ම කාන්තාවන්ට, දරුවන්ට සහ ඒ වගේම වැඩිහිටි ප්‍රජාවටත් අපේ ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ටත් මේ ප්‍රශ්නයට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ ආර්ථික අර්බුදය කියන එක අපේ ජීවිතවල සියලුම කොටස් වලට දැන් බලපාන්න පටන් අරගෙන තියෙනවා. සියලුම කොටස් විනාශ කරමින් යන බවක් පේනවා. මේ කිසිම දෙයක් ගැන සංවේදීභාවයක් හෝ තැකීමක් පවතින ආණ්ඩුවට නැති බවත් ඉතාමත්ම පැහැදිලි. එතකොට මේවා දරා ගන්න සිද්ධ වෙලා තියෙන්නේ පවුල් හැටියට, පුද්ගලයන් හැටියට විශේෂයෙන්ම අර්බුදයට පත්වෙච්ච සමාජයක් විසින්ම මේවට විසඳුම් හොයන්න බල කෙරෙනවා සහ ඒ වෙනුවෙන් ක්‍රියාත්මක විය යුතු ආයතන පොලිසිය වෙන්න පුළුවන්, ළමා ආරක්ෂක අධිකාරිය වෙන්න පුළුවන්, පරිවාසය වෙන්න පුළුවන්, කාන්තා අමාත්‍යාංශය වෙන්න පුළුවන්. මේ සියලුම ආයතනයත් දැඩි පීඩනයකට ලක් වෙලා තියෙනවා. ඔවුන්ට මෙවැනි ප්‍රශ්න වලට මැදිහත් වෙන්න අවශ්‍ය සම්පත්, අවශ්‍ය ඒ තාක්ෂණික සම්පත්, ඒ වගේම මානව සම්පත් එන්න දුර්වල වෙලා මේක මේ අද ඊයේ සිද්ධ වෙච්ච දෙයක්ුත් නෙවෙයි. කාලයක් තිස්සේ සමාජ ආරක්ෂණ පද්ධතියත් විනාශ කරපු ආණ්ඩු, විනාශ කරපු පාලකයන්ගේ නොහැකියාව නිසා අද වෙනකොට මේක බරපතල ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. විශේෂයෙන්ම මතක් කරන්නත් ඕනේ ජාතික ජනබලවේගය පහුගිය සතියේ විශ්‍රාමික සහ වැඩිහිටි ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ගේ එකතුවක් මුණ ගැහුණා. ඔවුනුත් අපේ අවධානයට යොමු කරා ප්‍රශ්න රාශියක්. විශේෂයෙන්ම රාජ්‍ය සේවයේ විශ්‍රාමික පිරිසක් එක්ක අපි සාකච්ඡාවක් කරා. ඔවුන්ගේ වැටුප්, ඔවුන්ගේ පෙන්ෂන් පිළිබඳ ප්‍රශ්න 1997 සිට පවතින මේ ප්‍රශ්න විශේෂයෙන්ම අධ්‍යාපන ශාස්ත්‍රයේ ඒ ගුරු විදුහල්පතිවරුන්ට මුහුණ දීලා තියෙන ප්‍රශ්නය නිසා අද ඔවුන් ඉතාමත්ම අසරණ තත්වයකට පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ ස්ථිර ආදායමක් ලැබෙන. එතකොට ඒ කියන්නේ පෙන්ෂන් එක කිසිසේත්ම වැඩි වෙන්නේ නැති සහ ඒ පෙන්ෂන් ලැබිය යුතු පෙන්ෂන් එකෙත් විශාල අර්බුද රාශියක් මේ ආණ්ඩුවල මැදිහත් වීම නිසි කාලට මැදිහත් නොවීම නිසා විසඳුම් ලබා දීමට අපොහොසත් වීම නිසා අද වෙනකොට මේ ජ්‍යෙෂ්ඨ පුරවැසියන් විශාල පීඩනයකට ලක් වෙනවා. සහ ඔබ දන්නවා මේ වෙනකොට
මේ ඒ ජ්‍යෙෂ්ඨ පුරවැසියන් කියන්නේ සෞඛ්‍ය විශාල වශයෙන් සෞඛ්‍ය ගැටලු වලට මුහුණ දෙනවා. සෞඛ්‍ය ශාස්ත්‍රයේ බිඳ වැටීමත්, සෞඛ්‍ය ශාස්ත්‍රයේ කඩා වැටීමත්, විශේෂයෙන්ම බෙහෙත්වල තියෙන ප්‍රශ්න නිසා ඔවුන්ට මේ මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙන අර්බුදය තවත් තීව්‍ර වෙලා තියෙනවා. ඒ වගේම ඔවුන් ගත්ත ණයවල පොලි වැඩි වෙලා තියෙනවා. විශේෂ ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ට ලැබිය යුතු යම්කිසි විශේෂ සැලකිලි නොලැබෙන නිසාත් මේ ප්‍රශ්නේ එන්න අධික කියන්නේ තාමත්ම බරපතල තත්ත්වයකට තල්ලු වෙලා තියෙනවා. ඒ නිසාම ඔවුන් සාමාන්‍යයෙන් ඒ ජ්‍යෙෂ්ඨ පුරවැසියන් තමන්ගේ දරුවන්ට බරක් නොවි ජීවත් වෙන්න පුළුවන් වෙච්ච කට්ටියක්. නමුත් අද ඒ තත්ත්වය වෙනස් වෙලා ඒ දරුවන්ගේ පවුල් වලටත් ආර්ථික ගැටලු තියෙන වෙලාවක දැන් මේ ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ගේ බරත් ඔවුන්ටම දරා ගන්න සිද්ධ වෙලා තියෙනවා. මේ තුලිනුත් පවුල් අතරත් පවුල් තුලත් තව ප්‍රශ්න රාශියක් මතුවලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි දන්නවා මේ ඊ타මාත්ම දැන් එන මාසෙ වෙනකොට අයවැය ඉදිරිපත් වෙනවා. අපි හිතන්නේ මේ ආණ්ඩුවට ඒ අයවැය තුල මේ ජනතා ප්‍රශ්න වලට අවශ්‍ය විසඳුම් ලැබෙයි කියලා සහ මේ අයවැය තුල කිසි විටක අපි දන්නවා ඒ අයවැය තුල ඉදිරිපත් වෙන කාරණා ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියලා. නමුත් අපේ යුතුයකමක් තියෙනවා මේ වෙලාවේ අයවැයක් ගැනත් සාකච්ඡාවක් යන වෙලාවේ මේ කණ්ඩායමේ ප්‍රශ්නවලටත් ඉතාමත්ම ඉක්මනින් විසඳුමක් හොයන්න කියන එක ආණ්ඩුවට මතක් කර දීම. මම ඉංග්‍රීසියෙන් පොඩි කට් එකක් දෙනවා. Good morning. The NPP has called this press conference to bring to your attention several issues that are critical at this moment, particularly the government's efforts at this point to continue to disregard public opinion and to enter into a very destructive political future. It is very clear at this moment that this government, the Ranil Rajapaksa government, is extremely worried and extremely fearful of public opinion and of seeking public opinion, and are seeking to suppress people's democratic rights at every possible turn. This is a deeply unpopular government. There's no secret about it. This government has been rejected by the people for their nepotistic, patronage-based, arrogant political culture, as well as their inability to respond meaningfully to the people's economic and other problems. This is a failed government. This government has failed to resolve any problem that the citizens are facing in any meaningful manner. So rather than acknowledge that unpopularity and seek the public mandate, what this government is trying to do is to avoid any way in which the public can actually express their resentment and express their views about this government. This is happening in several ways. Already local government elections have been postponed. That these were due in March of this year. The local government elections have been postponed. The NPP has filed a case in the Supreme Court about this postponement, and we are hopeful that the judiciary will stand by the people of this country when they deliver their verdict, hopefully within this month or early next month. We continue to place our trust in the independence of the judiciary, and we are hopeful about the determination that the Supreme Court will deliver. But beyond that, the government is also, this deeply unpopular government, this government which has been rejected by the people of this country, at this moment is also attempting to spread rumors and also to demotivate people who are hopeful for a change and who are actually waiting for a change. We all know that 2024, a presidential election is due. And many people who are deprived of expressing their opinions and their views through the local government election, the vast majority of people are now looking forward and are hopeful at least about the
their ability to engage in a presidential election and to deliver a verdict on this government. However, the government is spreading rumors and attempting at this point to create a discussion that rather than face an election, that they are prepared to abolish the executive presidency and thereby avoid holding an election even in 2024, and that for the next 2 years that there will be no further elections till 2025. This we see as an extremely anti-democratic and despicable move by a government that has completely lost people's mandate and has completely been rejected by the people of this country. At this point, we all know that the discussion about the executive presidency is a long-standing issue in our country. The NPP and particularly the JVP, one of the major political party within the NPP, has always stood for the abolition of the executive presidency. However, our position on abolishing the executive presidency has always been with a viewpoint to strengthening and furthering strengthening democracy within the country. It is very clear that the intention of this government, when it is talking about abolishing the presidency, has nothing to do with strengthening democracy. In fact, it is very much to do with further limiting democracy. So in that sense, this is not an attempt for a progressive reform of the constitution. A constitutional reform that will further people's democratic rights. It is completely an effort to maintain their own power, to further limit people's democratic rights, and to remain in power by avoiding elections. So we want to categorically state at this point that the NPP will not fall into that trap, will not allow people's rights to be limited in this way, will not allow people's sovereign rights, their right to election, to be stolen in this way in order for a small group of corrupt, nepotistic, arrogant individuals to remain in power. This attempt to abolish the executive presidency is very clearly purely about remaining in power and nothing to do with the sovereignty or the democratic rights of the people. So we will oppose that in all, we will not allow that to happen. Any abolition of the executive presidency, it is very clear, it's not just about reforming one paragraph or one sentence in the constitution. Has to be a meaningful reform that will further and deepen the democratic structures in our society, and that entails a discussion about how executive power is going to be transferred to the parliament and to within a cabinet system. And in that sense, we do not think that this parliament, which the people have rejected, have the ability or the intention of making that kind of progressive constitutional reform. So we will support the abolition of the executive presidency. We have always been very clear that this country cannot sustain an executive presidential system. We have always stood for a parliamentary system. We will support the abolition of the executive presidency only if Parliament will also be dissolved, because we do not see that we will not support any kind of initiative which will seek to extend the life of this Parliament, which has been rejected by the people, or to extend Ranil Wickremesinghe's hold over the government of this country. Any attempt to do that through constitutional games, we will not tolerate and we will not support. So that is very clear. We want to make our position very clear to the people of this country. 2024 will be the opportunity you are seeking to change, to bring in a new political party of your choice to power. It will be your opportunity. We will safeguard your opportunity to reject this corrupt and nepotistic government. We will stand by that hope, that aspiration of the people of this country. We will not allow that to be diluted in any way. So have no fear about that, have no doubt about that. 2024 will be the year of transformation
of this extremely corrupt political culture in this country. We also want to say a few words about the humanitarian disaster that is unfolding in Palestine and Israel at this moment. We are extremely concerned about the cost to civilians, the suffering of civilians, especially women and children who are facing the brunt of the violence that is unfolding there. We call upon all parties to desist from inflicting any more suffering on the people, on unarmed civilians, on innocent civilians who are simply struggling to live in very, very difficult circumstances. They do not deserve the suffering that they are being subjected to at this point. No civilian should be caught up in this kind of humanitarian disaster, and we think it is the duty of the entire international community to bring whatever influence they have on all parties to bring this humanitarian disaster to an end. We also acknowledge that the situation in the Middle East, particularly the conflict between Israel and Palestine has a long history, a complicated and complex history. This is not the time or place for us to go into an analysis of this conflict, but rather to acknowledge the complexity of this problem and to call upon the international community to bring about a just solution to all parties. In 1947, the UN did bring about a two-state resolution. This was further confirmed in 1967 as well. There has been a long-standing discussion on a two-state solution to this crisis where both Israel and Palestine would be able to function independently as sovereign nations, and we support that measure. It is unfortunate that vested interests within the international community, particularly the ambitions of the United States and other Western countries within the Middle East, has prevented that solution from materializing. That was a solution that the UN agreed upon, which is still not being implemented. So we once again reiterate the need for that UN facilitated solution. We are as a political party, we recognize the value of a international rule-based international community, but the rule-based international community can only function if all countries within the international community have equal voice, have equal say, and are able to implement those resolutions in a way that is just and fair by all countries, not in a selective way. Whatever the rules that govern, that we agree upon internationally, have to apply equally to all international actors and not to a selected few. So we once again call upon all parties to the conflict to place the importance of alleviating the suffering to the civilian population as a priority and as of utmost importance. This world has seen enough suffering. This world has seen enough war and destruction. We must put an end to it. It is extremely unfortunate what is unfolding in that region at that moment, and we hope that we can come to a resolution as soon as possible. Thank you very much. අපිට තිබුණ අදහස් ටික අපි ඉදිරිපත් කළේ. මිට අමතරව කිසියම් ගැටලුවක් තියෙනවා නම් අපිට කතා කරගන්න පුළුවන්. දැන් අපිට මේ තව විශේෂයෙන් කාරණයක් එකතු කරන්න තියෙනවා මෙන්න මෙහෙම. දැන් ඔය ඊශ්‍රායල පලස්තීන ප්‍රශ්නය ඇවිලි යනකොට ඒක දඩමීමා කරන එක පදනම් කරගෙන අපේ රටේ සමහර ඔය ජාතිවාදී කණ්ඩායම් සුළු කණ්ඩායම් සමහර පුද්ගලයෝ මෙහෙත් එක ජන කණ්ඩායම් වලට එරෙහි මත පළ කරන්න උත්සාහයක් තියෙන බව පේනවා. මොකද මීට කලිනුත් ඒ වගේ අය වෙනි
ජාතිවාදී ප්‍රකාශ කරලා ජාතිවාදී ගැටුම් නිර්මාණය වෙන විදිහට වැඩ කරලා අපේ රට වෙච්ච විනාශය අතිවිශාලයි. පහුගිය කාලේ ඒගොල්ලෝ සැඟවිලා හිටියේ. නමුත් දැන් ඒ හැංගිච්ච බලවේග ආපහු මේ තත්ත්වයන් පාවිච්චි කරගනිමින් සමහර මුස්ලිම් විරෝධයන් හදාගනිමින් ඒ විදිහට අර මේ දූෂිත පාලනයට වාසි වෙන විදිහට සමාජගත වෙන්න උත්සාහ කරන බවක් පේන්නත් තියෙන නිසා අපි ජනතාවට අපේ රටේ ජනතාව ඉල්ලීමක් කරන්න ඕනකම තියෙනවා. ඊශ්‍රායලයේ පලස්තීනයේ ප්‍රශ්නය ලෝක ප්‍රජාව මැදිහත් වෙලා ඒ රටවල කැමැත්තත් එක්ක විසඳගත යුතු ප්‍රශ්නයක්. ඒතකොට ඒ ප්‍රශ්න පදනම් කරගෙන වෙනත් රටවල ගැටුම් නිර්මාණය කරනවා නම් ඒක අතිශය බරපතලයි. ඒ නිසා ලංකාවෙත් කිසියම් හෝ පුද්ගලයෙක් හරි කුඩා කණ්ඩායමක් හරි ඒවා පදනම් කරගෙන රට තුල කුමන හෝ ජන කණ්ඩායමකට එරෙහිව ජාතිවාදී ලෙස කටයුතු කරනවා නම් ජාතිවාදී අවුස්සන කටයුතු කරනවා නම් උන් පීඩාවට පත් කරන කටයුතු කරනවා නම් ඒක වැළැක්විය යුතු තියෙනවා. ඒ පිළිබඳවත් අපේ රටේ ජනතාව කල්පනාවෙන් විමසිල්ලෙන් සිටිය යුතුයි කියලා අපි විශ්වාස කරනවා. අපි ඉල්ලීමක් කරන නිසා ඒවා පදනම් කරන් අපේ රට තුල කුමන හෝ ජන කණ්ඩායමකට එරෙහිව නැවත ප්‍රචණ්ඩකාරී නැත්නම් පීඩාවට පත් කරන මතපල කිරීම හෝ ක්‍රියාමාර්ග වලට ඉඩ තියන්න එපා කියලා. හරි එනම් බොහොම ස්තුතියි. AsianMirror.lk